ඉන්දියාවට අයත් බවට සැක කරන ධීවර යාත්‍රාවක් මාරවිල තලවිල වෙරළට ගොඩ ගසා තිබෙනවා. දිගින් අඩි 30ක් පමණ වන මෙම යාත්‍රාව වටා අඩි 20ක පමණ මාළු දලක් දැවටී තිබෙන බවයි ධීවරයන් පවසන්නේ. මෙම දැල තෝරු වැනි ලොකු මාළු ඇල්ලීම සඳහා භාවිතා කරන දැලක් බව ජාතික ධීවර සහයෝගීතාවයේ මාධ්‍ය ප්‍රකාශක ලොයල් පීරිස් ප්‍රකාශ කළා. මාසයකට ආසන්න කාලයක් මෙම ධීවර යාත්‍රාව මුහුදේ තිබෙන්නට ඇතැයිද ධීවරයන් සැක කරනවා. ඒක මුහුදේ තිබුණා තියෙන්නේ නම් මේ මුලින් අතර ඒ කියන්නේ අනිත් පැත්තට උදාතර නෙමෙයි. ඒක ගොඩට ආවට පස්සේ අනිත් පැත්තට හැරුණා. දැන් මේක මේ එතන තිබෙනවා තාම. මේක ඉන්දියන් බෝට්ටුවක්, ධීවර බෝට්ටුවක් තමයි. හැබැයි මේකේ එන්ජිමක් හෝ ධීවරය හෝ කිසි කෙනෙක් නැහැ. පොඩි දැල් කෑල්ලක් තියෙනවා බඹ 10ක විතර දිග 7-8ක 10ක වගේ දිග දැල් කැබැල්ලක් තියෙනවා. ඒ වගේම බෝට්ටුව අනිත් පැත්තට තිබුණු නිසා මූදේ කාවැටි බැඳලා දැන් බෝට්ටුව මෙතන ගොඩ ගහලා තියෙනවා. මේක කිසියම් හොරබඩු ජාවාරමක් සඳහා යොදාගත්තද කියලා අපිට කියන්න බෑ. කොහොම වුණත් කිසි දෙයක් මේකේ නැහැ. අර දැල් කෑල්ල ඇරෙන්න වෙන කිසි දෙයක් නැහැ. බෝට්ටුව දැන් මේ තල්ලිල වැල්ල සාන්තාන්තෝනි දේවස්ථාන ඉදිරිපිට මුහුදු වෙරළේ තිබෙනවා. මාරවිල පොලිසිය මේ පිළිබඳව පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා.